समन्था चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्य सुनन्तु सग्ग मोक्खदं ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතුවේ සාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත් තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතුවේ සාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතුවේ සාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත් තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස සද්ධර්ම ශ්‍රාවක කාරුණික ගුණගරුක බෞද්ධ පින්නතුනි බොහෝම ශ්‍රද්ධාවෙන් යුක්තව අදත් මේ සූදානම් වෙන්නේ තිලෝගුරු ශාන්තිනායක සම්මා සම්බුදුරජාණන් වහන්සේ විසින් ලෝක සත්වයන් පිළිබඳව අසීමිත දයාවෙන් කරුණාවෙන් මෛත්‍රියෙන් යුක්තව අවබෝධ කරගෙන දේශනා කොට වදාළ පරම ගම්බීර වූ ශ්‍රී සද්ධර්ම රත්නයෙන් අබමල් රේණුවකටත් වඩා අඩු බොහෝම පුංචි කොටසක් දේශනා කරවගෙන ධර්ම ගෞරවයේ පෙරදරි කරගෙන දේශනාගත ධර්මයේ ශ්‍රවණය කරන්නත් එසේ ධර්ම ශ්‍රවණය කිරීමෙන් ලැබෙන අවවාද අනුශාසනා තම තමන්ගේ ජීවිතවලට එකතු කරගෙන වඩාත් නිවැරදි මෙලව ජීවිතයක් සකස් කරගන්නත් ඒ තුලින් සුගතිගාමී වූ පරලොව ආයිති භවයකින් සැනසෙන්නත් අවසන ප්‍රාර්ථනා කරන බෝධියෙන් සැප සහිත ප්‍රතිපදාවෙන් ඊටම ඉක්මන් භවයක උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගෙන මේ භයානක සංසාරයෙන් එතර වීමේ බලාපොරොත්තුවත් ඇතුවයි ධර්ම ශ්‍රවණය කරන්න සූදානම් වෙන්නේ. පින්නතුනි අද ධර්මදේශනාවේ මාතෘකාව හැටියට මම යොදා ගන්න කල්පනා කළේ
අපේ තිලෝගුරු සම්මා සම්බුදුරජාණන් වහන්සේ ලෞතුරා බුද්ධත්වයේ වෙනුවෙන් පාරමිතා පුරන කාලේ දාන පාරමිතාව සම්පූර්ණ කරපු හැටි දේශනා කරපු එක අවස්ථාවක් පිළිබඳව පැහැදිලි කරන්න. අපේ භාග්‍යතුන් වහන්සේ සවැත් නුවර ජේතවනාරාමේ වැඩ ඉන්න කාලේ සවැත් නුවර එක තරුණ පුතෙක් බුද්ධ ප්‍රමුඛ මහා සංඝරත්නය 500ක් දෙනා වහන්සේට දානයකට ආරාධනා කළා. බුදුරජාණන් වහන්සේ ඔහු කෙරෙහි අනුකම්පාවෙන් ඒ ආරාධනාව පිළිගත්තා. නියමිත දවසේ බුදුරජාණන් වහන්සේ ඒ පින්කමට වැඩම කළා. ඒ තරුණ පුත්‍රයා තමන්ගේ නිවසේ දොරකඩ විශේෂ මණ්ඩප පිළියෙල කරලා බුද්ධ ප්‍රමුඛ 500ක් මහා සංඝරත්නයේ වඩා හිඳවලා මහා දානයක් පූජා කළා. ඒ දානේ වැළඳුවාගෙන් පස්සේ බුදුරජාණන් වහන්සේ ළඟට ගිහිල්ලා වන්දනා කරලා චිත්ත ප්‍රීතියෙන් යුක්තව නැවත වතාවක් බැගෑපත් ආරාධනාවක් කළා. අනේ ස්වාමීනි මට අනුග්‍රහ කරන සේක්වා. අද පටන් දවස් 7ක්ම භාග්‍යතුන් වහන්සේ ප්‍රධාන මහා සංඝරත්නයට දන් දෙන්න මට අවස්ථාව ලබා දෙන්න කියලා ආරාධනා කළා. බුදුරජාණන් වහන්සේ ආරාධනාවත් ඉවසුවා. පින්නතුනි අපේ භාග්‍යතුන් වහන්සේ මේ කුල පුත්‍රයාගේ දාණය දවස් 7ම ඉවසා වදාලා. ඔහු ප්‍රණීත කාද්‍ය බෝධ්‍ය දේවලුත් එක්ක සිවුරු පිරිකර තවත් නොයෙක් පරිස්කාර වර්ගත් පූජා කළා. එදා අවසාන දවසේ දානේ වළඳලා අපේ බුදුරජාණන් වහන්සේ ධර්ම දේශනාව කරන්න සූදානම් වෙලා අර තරුණ පුත්‍රයා ආමන්ත්‍රණය කරලා දේශනා කළා. පුතණුවනි අතීත පඬිතුයෝ තිරිසන් ආත්මවල ඉපදිලා පවා දානයට ඊටාම ගරු කළා. තිරිසන් ආත්මවල ඉඳලත් තමන්ගේ ශරීර මාංශය පවා දන් දුන්නා. දානයේ තරම්ම ශ්‍රේෂ්ඨයි. දානයේ ලොවේ ඒ තරම්ම උත්තරීතරයි කියලා කරුණක් පැහැදිලි කළා. අන් ඒ වෙලාවේ ඒ තරුණ පුත්‍රයා ආරාධනාවක් කළා. ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ අතීත ප්‍රඥයෝ තිරිසන් ආත්මවල ඉපදිලත් දානය ගැන වැටහිලා ශරීර මාංශය පවා දන් දුන්න හැටි අපට දේශනා කරන්න කියලා. ඒ ආරාධනාව නිසා අපේ භාග්‍යතුන් වහන්සේ සස පණ්ඩිත චරිතය එදා දේශනා කොට වදාලා. සාරිපුත්ත ආදී මහරහතන් වහන්සේලත් එදා වැඩ හිටියා. භාග්‍යතුන් වහන්සේ දේශනා කළා සාරිපුත්තයිනි එදා මහ බෝසතාණන් වහන්සේ හාවෙක් වෙලා ඉපදුනා. පින්නතුනි මහ බෝසතාණන් වහන්සේලා තිරිසන් ආත්මවල ඉපදින්නේ ඇයි? කෙනෙකුට එහෙම ප්‍රශ්නයක් ඇති වෙන්න පුළුවන්. නියත විවරණයෙන් පස්සේ තිරිසන් ආත්මවලත් ඉපදෙනවා. ඉපදෙන්නේ නැති තැන් හැටියට සඳහන් කළා අට මහ නරකයේ උපදින්නේ නැහැ කියලා.
പ്രേත ආත්මවල උපදින්නේ නැහැ. අසුර ආත්මවල උපදින්නේ නැහැ. ස්ත්‍රී ආත්මවල උපදින්නේ නැහැ. ඒ වගේ නොඋපදින තැන් තියෙනවා. නමුත් තිරිසන් ආත්මය උපදිනවා. දැන් අපි ධර්මය අහලා අපි දැනගෙන තියෙනවා තිරිසන් ආදී ආත්මවල උපදින්නේ සිල් නැති නිසා කියලා. එතකොට මහබෝසතාණන් වහන්සේත් එතරම් පහත් ආත්මයක උපදින්න තරම් සීලයෙන් පිරිහිච්ච ආත්මක් තියෙනවද කියලා කෙනෙකුට හිතන්න පුළුවන්. නමුත් පින්නතුනි පැහැදිලි කරනවා එහෙම තිරිසන් ආත්මවල උපදින්නේ තිරිසන් සතුන්ට අනුග්‍රහ පිණිසයි කියලා. ඒ නිසා සඳහන් කළේ තිරිසන් ආත්මේ ඉපදුනත් වටුවෙකුට වඩා කුඩා සතෙක් වෙන්නේ නැහැ. මැසි මදුරු කුරු කුහුඹුව වෙලා උපදින්නේ නැහැ. පණු පළඟාදී සත්වයෝ වෙලා ඉපදෙන්නේ නැහැ. අලියෙකුට ඇතෙකුට වඩා ලොකු සතෙක් වෙලා උපදින්නෙත් නැහැ. පින්නතුනි මේ දහම් කරුණ පැහැදිලි කරන ආත්ම භාවයේ සස යෝනියේ තමයි ඉපදිලා තියෙන්නේ. මේ හාපැටියා හොඳට වැඩිලා තරුණ වයසේ තමන්ගේ යාළුවෝ 3 දෙනෙකුත් එක්ක ජීවත් වෙනවා. ඒ යාළුවෝ 3 දෙනාගෙන් එක්කෙනෙක් මස්කාවෙක්. සමහර වෙලාවට මේ මස්කාවා කියලා කියන්නේ වර්තමානයේ අපි දියකාවෙක් වගේ කියන සතෙක් වෙන්න පුළුවන්. අනිත් යාළුවා තමයි හිවලෙක්. අනික් යාළුවා තමයි වඳුරෙක්. මස්කාවෙකුයි හිවලෙකුයි වඳුරෙකුයි මේ හාවට ඊටාම සමීපව මිත්‍රත්වයෙන් ඇසුරු කළා. මේ හාවා බොහෝම ඥානවන්තයි. සීලයට බොහෝම ගරුයි. ඒ නිසා තමන්ගේ මිත්‍රයෝ 3 දෙනා ආමන්ත්‍රණය කරලා ඒ අයට නිතර නිතර සත්පුරුෂයෙක් හැටියට කරුණු කියලා දෙනවා. සතර අපායෙන් මිදෙන්න මඟ හදනවා. ඔවුන් නිතරම ගුණ ධර්ම මත පිහිටවනවා. එක දවසක් මේ හාව රාත්‍රියේ අහස දිහා බලනකොට සස පඬිතුයෝ දැක්කා හඳ කෙමෙන් කෙමෙන් මෝදු වෙවි තියෙනවා. පූර්ණ චන්ද්‍රයා අහසේ නැගෙන්න ආසන්නයි. ඒ නිසා තීරණය කළා හෙට වෙනකොට හඳ සම්පූර්ණයි. ඒ කියන්නේ 15ක පෝය එළඹෙනවා. 15ක පෝය දවසට සිල් ගන්න ඕනේ. එහෙම හිතලා තමන්ගේ යාළුවන්ට ආමන්ත්‍රණය කරලා මතක් කළා හෙට 15ක හෙට සිල් ගන්න දවස. ඒ නිසා 3 දෙනාම හෙට සිල් සමාදන් වෙන්න ඕන කියලා. වෙනත් නිදහසට හේතු එයින් මග අරින්න කරුණු එදා ඒ සත්තු 3 දෙනාම කතා කළේ නැහැ. 3 දෙනාම ඒ අවවාදයේ මනාව පිහිටියා. හෙට සිල් ගමු කියලා තීරණය කළා. සස පඬිතුයෝ අවවාද කළා. දහවල් ආහාරයට යමක් හොයාගෙන සිල් ගන්න කියලා. සිල් අරගෙන අනුභව කරන්න ආහාරයක් වුවමනා නිසා මස්කාවා මුලින්ම ආහාරයක් හොයාගෙන පිටත් වුණා. සිල් ගන්න බවට ප්‍රතිඥා දීලා පිටත් වුණා.
පිටත් වෙලා ගඟ ළඟට ගිහිල්ලා වැලි තලාවේ ඇවිදගෙන යනකොට ගොඩ දාපු මසුන්ගේ පිලී ගඳක් ආවා. ටිකක් විමසිලිමත්ව හොයලා බැලුවා. වැලක අමුණපු මාළු තොගයක්, මාළු වැලක්. ගඟේ වැලි හාරලා වැලියට වලල්ලා තියෙනවා. හාරලා උඩට ගත්තා. මාළු අල්ලපු පුද්ගලයා මේ මාළු වැල රේමත්සියෝ. නිතර ධර්මයේ මේ රේමස් ගැන සඳහන් වෙනවා. එදා විශේෂිත මාළු වර්ගයක් වෙන්න පුළුවන්. රේ කියන්නේ මාළුවෙක්. ආන්ගේ රේමත්ස්‍ය වැලක් තමයි වැලියට හංගලා තියෙන්නේ. නමුත් දීවරයා ගඟේ පහළට යනකම් ගිහිල්ලා. මොහු අර වැල කටින් හපලා ඇදලා 3 වතාවක් කෑ ගහලා විමසා සිටියා මේ මාළු වැලේ අයිතිකාරයා කවුද කියලා. ඉතින් අයිතිකාරයෙක් හැටියට කවුරුවත් කතා කළේ නැහැ. තමන්ගේ හිතේ වංචනික අදහසක්, සොර සිතක් කිසිසේත්ම නැහැ. හිමියෙක් නැති වස්තුව ඔහු අරගෙන ගියා. මාළු වැල පසෙක තියලා අෂ්ටාංග සීලයේ අදිෂ්ඨාන කරගත්තා. ඒ වගේම තමයි හිවලත් ආහාරයක් හොයාගෙන පිටත් වුණා. ඇවිදගෙන යනකොට ඔහු හේනකට වැටුණා. හේනේ ඇවිදගෙන යනකොට පැලක් දැක්කා. කෑමට යමක් පැලේ තියෙන්න පුළුවන්. ඔහු පැලට ගිහිල්ලා වටපිට බැලුවා. ඊයේ රෑ පැලේ හිටපු කෙනා ආහාරයට අරන් ඉතුරු වියලි මත්ස්‍යෝ දෙන්නෙක්. අපි කියන හැටියට කරවලයු දෙන්නෙක් වහලේ ගහලා තිබ්බා. මරාපු තලගොයෙකුගේ මාංශයක් තිබුණා. ඒ වගේම පින්තුනි කිරිමුට්ටියකුත් තිබුණා. කිරිමුට්ටියේ කට වටේට ලණුවක් දාලා එල්ලගෙන යන්න පුළුවන් විදියට කාදුවක් තිබුණා. හිවල පැල ඇතුලේ ඉඳලා 3 වතාවක් කෑ ගහලා ඇහුවා මෙහි අයිතිකාරයා කවුද කියලා. කාගෙන්වත් උත්තරයක් නැහැ. කිරිමුට්ටියේ තිබුණ කාදුව බෙල්ලට දාගත්තා. තලගොයි මාංශයයි පුලුස්සපු කරවලයි කටින් හපාගත්තා. තමන්ගේ වාසස්ථානයට ගෙනහිල්ලා තියලා ඔහුත් සිල් අදිෂ්ඨාන කළා. වඳුරත් වනාන්තරයේ ගහෙන් ගහට පැනගෙන යනකොට අඹ ගහක බොහෝම හොඳට ඉදිච්ච ලොකු අඹ ගෙඩියක් තියෙනවා දැක්කා. ඒ අඹ ගෙඩිය අරගෙන ගිහිල්ලා තමන්ගේ වාසස්ථානයේ තියාගෙන වඳුරත් අටසිල් අදිෂ්ඨාන කරගත්තා. දැන් 3 දෙනාම සිල් අරගෙන ඉන්නේ. සස පඬිතුයෝ තමන්ගේ යහළුවන්ට අවවාද කරලා තිබුණා. සිලුත් සමාදන් වෙලා හැකි විදිහකට දානිකුත් දෙන්න කියලා. තමනුත් අරමුණු කරගත්තා. අද දවසේ දානයක් දෙන්න තිබුණොත් හොඳයි. නමුත් පින්නතුනි හාවන්ගේ ආහාරයේ තනකොළ සස පඬිතුයෝ කල්පනා කළා තනකොළ කන කෙනෙක් ආවොත් තනකොළ දෙන්න පුළුවන්. ඒ වුණාට මිනිස්සෙක් ඇවිල්ලා මගෙන් දානයක් ඉල්ලුවොත් තනකොළ දෙන එක ගැළපෙන දානයක් වෙන්නේ නැහැ. මම මොනවද දානෙට දෙන්නේ? එහෙම කල්පනා කර ඉන්නකොට මතක් වුණා මට දන් දෙන්න දෙයක් තියෙනවනේ. මේ ලෝකේ ජීවත් වෙන කවුරුවත් දෙන්න නොහිතන නමුත්
දෙනවනම් දෙන්න තියෙන වටිනා දානයක් මල් ළඟ තියෙනවා. අනුන් නොදෙන ඒ උතුම් දාණය මං අද කවුරු හරි ආවොත් දෙනවා. ඒ තමයි පින්නතුනි තමන්ගේ ශරීර මාංශය දන් දෙනවා කියලා. පින්නතුනි මේ ජාතක කතාව අහගෙන ඉන්න පුළුවන්. මේ සස ජාතකය. නමුත් අපි මොහොතක් කල්පනා කරලා බැලුවොත් ඒක කොයිතරම් අමාරු වැඩක්ද කියලා. ඔබ ගැන හිතන්න. ඔබේ ශරීර මාංශයේ කාට හරි එහෙම දන් දෙන්න පුළුවන්ද කියලා. අපිට ලේ දෙන්න පුළුවන්. තවත් ශරීරාංග දන් දෙන්න පුළුවන්. නමුත් ඉල්ලන ඕනෑම විදිහකට මගේ ශරීර මාංශය දෙනවා කියලා හිතන්න පුළුවන්ද? නමුත් සස පඬිතුයෝ එහෙම හිතනවා. පින්නතුනි ශරීර මාංශය දන් දෙනවා කියලා අදිෂ්ඨාන කරනකොට සක්‍ර දේවේන්ද්‍රයන්ගේ පාණ්ඩු කම්බල සෛලාශනය රත් වුණා කියලා සඳහන් කරනවා. මේකේ තරම් කාරණාවක්. සක්‍ර දේවේන්ද්‍රයෝ බැලුවා ඇයි මට දැනෙන්න තරම් මනුස්ස ලෝකේ මොකක් හරි සිදුවෙන ප්‍රාතිහාර්යයක් තියෙනවද? අපරාධයක් වෙනවද යම් තැනක? පින්නතුනි සස පඬිතයන්ගේ අදිෂ්ඨානයේ වැටහුණා. සක්‍ර දේවේන්ද්‍රයන් වහන්සේ කල්පනා කළා හාවෙක් නෙමෙහෙම හිතන්නේ. ඇයි හාවා එහෙම හිතන්නේ? ඔහු ශරීර මාංශය දෙන්නමද මේ අදිෂ්ඨාන කරන්නේ? ඇත්තද නැත්තද කියලා බලන්න යන්න ඕනේ කියලා. බ්‍රාහ්මණයෙකුගේ වෙස් අරගෙන වනාන්තරයේ මැදින් ඇවිදගෙන මුලින්ම ගියා මස්කාව ළඟට. මස්කාව අහනවා බ්‍රාහ්මණය ඇයි ඔබ දන්නේ නැද්ද? අද පසළොස්වක පෝය නේද? පසළොස්වක දවසේ සිල් ගන්න ඕනේ නේද කියලා ඇහුවා. බ්‍රාහ්මණයා සඳහන් කරනවා සිල් ගන්න නම් මමත් කැමතියි. දවල්ට ආහාරයක් ලැබෙනවා නම් මාත් සිල් ගන්නවා කියලා. මස්කාව කියනවා ඔතන තියෙනවා මාළු වැලක්. ඒ මගේ දවල් ආහාරය. ඒක ඔබට දෙන්න කැමතියි. ඒ ආහාරය බාර අරගෙන අද සිල් ගන්න කියලා. දැන් බ්‍රාහ්මණයාට ආහාරයක් ලැබුණනේ. බ්‍රාහ්මණයා මස්කාවට කියනවා හොඳයි මං ඒක බාර ගන්නවා. ඒක ඔතනම තිබුණාවි කියලා පිටත් වෙලා යනවා. පිටත් වෙලා ගිහිලා හිවල මුණ ගැහෙනවා. පින්නතුනි හිවලත් අහනවා බ්‍රාහ්මණය අද පසළොස්වක බව දන්නේ නැද්ද? සිල් සමාදන් වෙන්න වටිනව නේද අද දවසේ? එහෙම ආපුවම බ්‍රාහ්මණයා කියනවා මමත් කැමති සිල් ගන්න. දවල්ට ආහාරයට මොනවා හරි ලැබෙනවා නම්. හිවලත් කියනවා මං ගාව තියෙනවා කරවලයෝ දෙන්නෙක්. මම ගාව තියෙනවා තලගොයි මාංශයක්. මම ගාව තියෙනවා කිරි මුට්ටියක්. මේන් කැමති දෙයක් ඔබට දෙනවා මම. ඔබ කැමති දෙයක් අරගෙන අනුභව කරලා සිල් ගන්න කියලා. බ්‍රාහ්මණයා කියනවා හොඳයි. එහෙනම් ඒ එසේම තිබුණාවි. එහෙම කියලා යනවා වඳුරා ගාවට. පින්නතුනි වඳුරත් පෙර දෙන්න අහපු කතාවමයි අහන්නේ. බ්‍රාහ්මණය දන්නේ නැද්ද අද පසළොස්වක බව? නිකන් නිරපරාධ ඇවිද ඇවිද ඉන්නේ
අද සිල් ගත්තනම් හොඳයි නේද කියලා. බ්‍රාහ්මණයා කියනවා ඔව්. පසළොස්වක බව මම දන්නවා. දවල්ට ආහාරයක් තිබුණා නම් මමත් සිල් ගන්නවා කියලා. ඒ වෙලාවේ වඳුරා කියනවා ඔය තියෙන්නේ අපූර්ව අඹයක්. ඔය අඹ ගෙඩිය මම දෙන්නම්. ඔබත් සිල් ගන්න කියලා. පින්නතුනි මේ තුන්දෙනාගේ කතාවෙන් අපිට කොයිතරම් ලොකු ආදර්ශයක් තියෙනවද? තිරිසන් ආත්මෙ ඉපදිලත් පසළොස්වක පෝය ගැන දැනගෙන සත්පුරුෂයන්ගේ අවවාද ලබලා පසළොස්වක පෝය සිල් සමාදන් වීම සඳහාම විශේෂිත වූ දවසක් බව දැනගෙන ඒ අය සිල් අරගෙන සිල් නොගන්න අයගෙන් අහනවා අද සිල් ගන්න නැත්තේ ඇයි කියලා. මනුස්ස ලෝකේ ජීවත් වෙන අපිට එකාතකින් ලැජ්ජාවට පත් වෙන්න කරුණක්. අතීත පඬිතුයෝ මේ උතුම් දවස සිල් සමාදන් විය යුතුම දවස කියලා තීරණය කළා. ඒ තිරිසන් ආත්මවල ඉඳලත්. නමුත් මනුස්ස ලෝකේ ඉන්න අපි අද පසළොස්වක පෝය බව දන්නේ කීයෙන් කී දෙනාද සමහර වෙලාවට. රැකියාවක් කරන කෙනෙක් පසළොස්වක බව දන්නවා එදාට Tamanට නිමාඩු ලැබෙන නිසා. සමහරලාට තවත් පිරිසක් අද පෝය කියලා දැනගන්නේ උපාසක උපාසිකාවෝ පාරේ ගමන් කරනවා දැක්කහම. පන්සලේ ධර්මදේශනා බුද්ධ පූජා ආදී කෙරෙන හඬ ඇහුණාම සමහර කෙනෙක් අහනවා අද පෝයද කියලා. සිල් ගන්න තියා පෝය දවසවත් නොදන්න අය කොච්චරද? පින්නතුනි සමහර කෙනෙක් පෝය නිමාඩුව යොදාගන්නේ විනෝද ගමන් යන්න. සසර නම් කොච්චර භයානකද? ඒ සසර භයානකත්වය අපට කියලා දෙන්න මහබෝසතාණන් වහන්සේ අනාදිමත් කාලයක් කොයි තරම්නම් දුක් විඳද? Tamanට ලැබුණ නිවන අත්හැරලා දාලා සසර දුකට බැහැගත්තේ දුක් විඳින අන්‍ය සත්‍යයන් සසරින් එතර කරවලාම මමත් එතර වෙනවා කියන අදහසින්. ලොව අසහායතම මහා කල්යාණ මිත්‍රයාණන් අන්තිම ආත්ම භාවයේ මේ ලෝකේ ඉපදිච්ච දවස ලෞතුරා සම්මා සම්බුද්ධත්වයේ ලබාගත් දවස 45 අවුරුද්දක් ලෝක සත්වයා කෙරෙහි අනුකම්පාවෙන් දහම් ගංගාවක් මුදාහල ඒ මහා වීරයන් වහන්සේ පිරිනිවන් පාවදාළ දවස එකම පෝය දවසක් වෙච්ච නිසා ඒ තෙමගුල අපි සිහිපත් කරන වෙසක් පුර පසළොස්වක පෝය දවසේ පවා අපි හැසිරෙන හැටි අපි කොච්චර දැකලා තියෙනවද? සිල් සමාදන් වෙනව තබා සදාචාර සම්පන්නව හැසිරීමක්වත් නැහැ. වාහනවල නැගගෙන නොයෙක් විකාර සද්ද කර කර කෑකෝ ගහ ගහ පරුස වචන කිය කිය මග යන අයට කරදර කර කර වතුර වාගේ දේවල් පාර්සල් හදාගෙන පාරේ යන උන්ට ඒ වගේ පහර දිදී අපි හැසිරෙන්නේ ඊටාම අවිචාරවත් විදිහට. අපේ පරිහානිය කොච්චරද කියලා තේරෙන්නේ නැහැ.
ඒ ගැන සාකච්ඡා කරනවා නම් බොහෝ කරුණු මතු කරගන්න පුළුවන්. නමුත් පින්නතුනි මහ පුණ්‍යවන්තයෝ තිරිසන් ආත්මවල ඉපදිලත් සසර බය වැටහිලා කල්යාණ මිත්‍රයන්ගේ අවවාද මත කීකරු වෙලා භයංකාර සංසාරයෙන් එතර යන්න කටයුතු කළා වගේම අන් අයට අවවාද කළා. සස පණ්ඩිතයන්ගේ යාළුවෝ 3 දෙනා ළඟටම ගියපු බ්‍රාහ්මණයා ඔවුන්ගේ දානයේ බාර අරගෙන නැවත එතන තියලා ඊළඟට ගියා සස පණ්ඩිතයෝ ළඟට. තමන් ළඟට මිනිහෙක් එනවා. සස පණ්ඩිතයෝ ඔහු ළඟට එනකන් ඉඳලා ඔහුගෙන් අහනවා බ්‍රාහ්මණය අද 15ක පෝය 15ක දවස කියලා කියන්නේ සසරට බය සසරින් එතර විය යුතුයි කියන චේතනාව අදහස තියෙන සත්පුරුෂයෝ ඥානවන්තයෝ තමන්ගේ ආත්මය සුවපත් කරගන්න විශේෂයෙන් යොදා ගන්න දවස නේද? නිරර්ථකව මහ වනමැද ඇවිද ඇවිද ඉන්නවට වඩා අද දවසේ සිල් ගත්තනම් කොච්චර වටිනවද? පින්නතුනි මේ සිල් සමාදන් වෙන එක දවසක් කොයි තරම්නම් වටිනවද කියලා ධර්මයේ සඳහන් කරලා තියෙනවා. ධර්මයේ පැහැදිලි කරනවා 8 ආකාරයකින් සමන්විත සීලයක් ගැන. විශාක උපෝසත ආදී සූත්‍රවල පැහැදිලි කරනවා. පින්නතුනි සඳහන් කරන්නේ මේ ආකාර 8න් යුක්ත සීලය යමෙක් ළඟ තියෙනවා නම් ඔහු මේ ලෝකේ කොච්චර වටින කෙනෙක්ද? දේශනාවේ සඳහන් කළේ 8 ආකාරයක සිහිලෙන් පොහසත් පුද්ගලයෙක් ළඟ හිරුයි සඳුයි දෙදෙනාම ඒ පුද්ගලයාගේ වටිනාකමේ 11 කලාවෙන් එක කලාවක්වත් වටින්නේ නැහැ කියලා. ඔබට තේරුම් ගන්න පුළුවන් නම් ඒ සීලය කොයිතරම් උතුම්ද කියලා. පින්නතුනි සස පණ්ඩිතයන්ටත් අර බ්‍රාහ්මණයා පිළිතුරු දුන්නා. මමත් 15ක බව දන්නවා. මමත් සිල් ගන්න කැමතියි. දැන් නමුත් ආහාරයක් ලැබෙනවා නම් මම සිල් ගන්නවා කියලා. සස පණ්ඩිතයන්ගේ හිසේ මල් ගොන්නක් පිපුණා වගේ පුදුම සතුටක් ඇති වුණා. උදෑසන පෙහෙවස් අරමුණු කරලා දානයක් ඉල්ලගෙන කවුරු හරි ආවොත් ශරීර මාංශය දන් දෙනවා කියලා මම තීරණය කළා. මගේ පාරමිතාව පූර්ණේ වෙන්න නේද මේ මග හැදෙන්නේ කියන ප්‍රීති ප්‍රමෝදයෙන් බ්‍රාහ්මණයට කියනවා උඹට දවල්ට ආහාර මම දෙන්නම්. ඔබ සිල් ගන්නවා නම් කියලා. ඔහු සඳහන් කළා හොඳයි. මට ආහාරයක් දෙන්න මම සිල් ගන්නම්. සස පණ්ඩිතයෝ කියනවා බ්‍රාහ්මණය ගිහිල්ලා ගිනි ගොඩක් දල්වන්න කියලා. මං අද උඹට අරුම පුදුම දානයක් දෙනවා කියලා. බ්‍රාහ්මණය කැලෑවට ගිහිල්ලා වියලි දර කොට ගෙනල්ලා එක තැනක ගොඩ ගහලා මහ ගිනි මැලයක් දැල්ලුවා. සස පණ්ඩිතයන්ට ඇවිල්ලා කියනවා ගිනි ගොඩ නම් දැල්ලුවා. සස පණ්ඩිතයෝ කියනවා ඔබ දැල්ලපු ගින්නේ ගිනි දැල් නොනගින යම් මොහොතක් තියෙනවද? දුමාරේ නොනැගෙන යම් මොහොතක් තියෙනවද? ඒ මොහොතට ඇවිල්ලා මට කියන්න කියලා. සස පණ්ඩිතයෝ නැවතත් තමන්ගේ සීලය ආවර්ජනය කරනවා.
මොකද මේ ගිනි දැල් නොනැගෙන මොහොත පින්නතුනි කොට ටික ඔක්කොම දැවිලා අඟුරු ගොඩක් විතරයි දැන් තියෙන්නේ. අඟුරු ගොඩක් ඉතුරු වුණාම ගිනි දැල් නැගෙනව ලොකුවට පේන්නේ. අඟුරු විතරක් තියෙනකොට දුමක් නැගෙනව පේන්නෙත් නැහැ. මහා හඬින් ඇවුලුන ගිනි මැලේ දැන් අඟුරු ගොඩක් බවට පත් වෙලා. ළඟට කිට්ටු වෙන්න බැරි තරම් උණුසුමයි. මහා අඟුරු ගොඩක්. බ්‍රාහ්මණයා නැවත ළඟට ගියා. සඳහන් කළා දැන් අඟුරු පමණයි තියෙන්නේ කියලා. සස පඬිතුයෝ ගිනි මැලේ ළඟට ඇවිල්ලා අඟුරු ගොඩ දිහා හොඳට බලලා අදිෂ්ඨානයක් කළා. ලෞතුරා සම්මා සම්බුද්ධ රාජ්‍ය වෙනුවෙන් මඟද මගේ ශරීර මාංශය දන් දෙනවා. පින්නතුනි මේ තිරිසන් ආත්මේ ඉන්න හාවට තමන් බුදු බව ප්‍රාර්ථනා කරන බෝධිසත්වයෙක් බව වැටහෙන්නේ කොහොමද කියලා කෙනෙකුට සැකයක් ඇති වෙන්න පුළුවන්. ඒ සඳහා කරුණු පෙන්වන්න ධර්මකාරණා රාශියක් සාකච්ඡා කරන්න ඕනේ. නමුත් ඒ සඳහා කාලය නෙමෙයි. කෙටියෙන් සඳහන් කළොත් අනෝම ජීවිත තියෙන අයට තමන්ගේ ප්‍රාර්ථනාවන් ඉබේම වැටහෙනවා. ඇයි අනෝම ජීවිත කියලා කියන්නේ? ඊටාම නිවැරදි, ඊටාම නිකැලල්, පිරිසිදු ජීවිත. ඒකයි අනෝම ජීවිත කියලා කියන්නේ. ඉපදිච්ච දවසේ ඉඳලා යමක් කමක් වැටහුණ කාලේ ඉඳලා තමන්ගේ ජීවිතේ කොයි කාලෙවත් වැරදියයි සම්මත දෙයක් සිතින් කයින් වචනයෙන් කියන තිදොරින්ම ප්‍රසිද්ධිය හෝ අප්‍රසිද්ධිය කරලා නැති නිසා අනෝම පුරුෂයි කියලා කියනවා. එවන් පුණ්‍යවන්තයන්ට මෙවන් කරුණ වැටහෙන එක සැකයට තුඩු දෙන කරුණක් නොවිය යුතුයි. ඒක අපි පුදුමයට පත් කරන කරුණක් නෙමෙයි පින්නතුනි. ඒ සීලේ ධර්මයේ ආශ්චර්යය. ලෞතර සම්මා සම්බුද්ධත්වයේ උදෙසා මගේ දාන පාරමිතාව මුදුන්පත් වේවා. ඒ වෙනුවෙන් අද මම මගේ ශරීර මාංශය දන් දෙනවා කියලා හිතුවා. සස පඬිතුයෝ හිතනවා මගේ ඇඟේ දූවිලි තියෙන්න පුළුවන්. ඒ වගේම හිතනවා මගේ ශරීරය ආශ්‍රය කරගෙන පරපෝෂිතයෝ ජීවත් වෙනවා. මැක්කෝ ඉන්නවා. කිනිතුලෝ ඉන්නවා. තැන් තැන් වලින් ඇඟට ගොඩ වෙච්ච කූඹි වාගේ සත්තු ඉන්න පුළුවන්. මම ඇඟමස් දන් දෙනවා කියලා උන් පලි නෑ. දූවිලි ඉවත් වෙන්නත් ශරීරයේ ඉන්න මේ පරපෝෂිතයන්ට ඉවත් වෙන්නත් 3 වතාවක් අදිෂ්ඨාන කරලා තමන්ගේ ඇඟ හොලවලා ගසලා දානවා. ඊට පස්සේ බ්‍රාහ්මණයා දිහා බලලා කියනවා, බ්‍රාහ්මණය මම දැන් මේ ගිනි මැලේට පනිනවා. මගේ මාංශය තැම්බුනහම කැමතිනම් තැම්බුනහම අනුභව කරන්න. කරවුනහම කැමතිනම් කරවුනහම අනුභව කරන්න. ලෞතර සම්මා සම්බුද්ධත්වයේ වෙනුවෙන් මං අද ජීවිතේ පූජා කරනවා කියලා සඳහන් කරලා අර මහා අඟුරු මැලේට පැන්නා. පින්නතුනි සඳහන් කරනවා රෝම කූපයක්වත් දැවෙන්නේ නැහැ කියලා. නමුත් නොදෙවෙයි කියලා දැනගෙන පනිනවද? ළඟට කිට්ටු වෙන්න බැරි තරම් උණුසුම තියෙන මේ මහ ගිනි අඟුරු මැලේ දිහා බලාගෙන සම්මා සම්බුද්ධත්වයේ වෙනුවෙන්ම මේ දුකත් ඉවසනවා. ඒක කැමැත්තෙන්ම කරනවා.
පින්නතුනි නමුත් දෙවෙන්නේ නැහැ. ටික වෙලාවක් අඟුරු ගොඩේ ඉඳලා ආපහු හැරිලා බ්‍රාහ්මණයාගෙන් අහනවා, ඔබ දැල්වපු ගින්න කුමනාකාරී ගින්නක්ද? මාව දවන ස්වභාවයක් නම් නැහැ. මේක ගිනි මැලයක් වුණාට මට හරියට වලා ගැබකට පිවිසියා වගේ සිසිලයි කියලා. ප්‍රීතියෙන් ප්‍රීතියට පත් වෙලා මේ බ්‍රාහ්මණයා කියනවා, සස පඬිතෙයිනි, මම බමුණෙක් නෙමෙයි. සස පඬිතෙයිනි, දැනගන්න මම තමයි දෙදෙව් ලෝකයට අධිපති ශක්‍ර දේවේන්ද්‍රයා. අද උදේ පෙහෙවස් අධිෂ්ඨාන කරලා ඔබ කල්පනා කළා නේද? කෙනෙක් දානයක් ඉල්ලගෙන ආවොත් ශරීර මාංශය දෙනවා කියලා. ඒ වෙලාවේ පාණ්ඩු කම්බල සෛලාසනේ රත් වුණා. ඔබේ අධිෂ්ඨානයත් එක්ක මට හිතුණා ඔබ පරීක්ෂා කරලා බලන්න. මං ඒකටයි ආවේ. සස පඬිතුයෝ අහනවා, ශක්‍ර දේවේන්ද්‍රය නොදොඩවා ඉඳුව ඔබ හිතුවද මම යමක් කරනවා කියලා අධිෂ්ඨාන කළොත් පස්සේ නොකරයි කියලා? එහෙම දෙයක් නැහැ. මාව පරීක්ෂා කරන්න ඔබට ඉඩක් නැහැ. ශරීර මාංශ දෙනවා කියලා කිව්වනම් දෙන්නම මිසක් නොදෙන්න නෙමෙයි මං එහෙම හිතන්නේ කියන කරුණු සඳහන් කළා. ඒ ප්‍රකාශයන් අහගෙන ශක්‍ර දේවේන්ද්‍රයන් වහන්සේ තවත් ප්‍රීති වෙලා තමන්ගේ සුරත අර ගිනි ඇඟුරු මැලයට ඇතුල් කරලා සස පඬිතුයෝ දෝතිම්ම වඩා ගත්තා. හාව නිදියන්නේ තනකොළ උඩ. තනකොළ එකතු කරලා විවිධ වූ තනකොළ යහන් හදලා එක එක විදිහේ සැපයක් දැනෙන තනකොළ. ඒ යහන් මත සස පඬිතුයෝ සතපෝලා ශක්‍ර දේවේන්ද්‍රයෝ කල්පනා කළා, දානය ලෝකයේ කොයිතරම් උතුම්ද? දානය ලෝකයේ කොයිතරම්නම් ශ්‍රේෂ්ඨද? දානය නැති තැන සසර සැපක් නම් නැහැ. දානය නැති තැන සසර දුකක්මයි. නිවන් හොයාගෙන යන පුද්ගලයෙකුට, පාරමිතා පූර්ණය කරන්න බලාපොරොත්තු වෙන පුද්ගලයෙකුට දානය අත්හැරලා ගමන යන්න බෑ. උතුම් නිවන සාක්ෂාත් කරගන්න දානයේ මඟ පෙන්වන අත්‍යවශ්‍ය අංගයක්. පින්නතුනි, වර්තමානයේ හුඟක් දෙනා දානයට විරුද්ධව කතා කරන කාලයක්. දන් දෙන අයගේ දන් දීම නවත්තන්න කටයුතු කරන කාලයක්. යටත් පිරිසෙන් ලෞතර බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් අපි වෙන් කරන දාන වේල පවා නවත්තන්න කටයුතු කරන සසර බොහොම අහිංසකයෝ ඉන්නවා. සම්බුද්ධ පූජාව පවා විවේචනය කරනවා. බුද්ධ පූජාව නවත්තන්න හදනවා. පින්නතුනි, එවන් අය එදත් අදත් ඉන්නවා. නමුත් බුද්ධ පූජාව තියෙන එක්කෙනෙක් හරි කොයි කාලෙත් ඉන්නවා. ඒක නවත්තන්න බෑ කාටවත්. නමුත් ඒ සඳහා උත්සාහ කළ අය සසර මොනතරම් දුක්ඛිත ජීවිත ලබයිද? සමහර විට මනුස්ස ජීවිතයක් නමුත් ලබයි යාචකයෙක් වගේ ජීවත් වෙයි. හිඟමන්වත් ලැබෙන්නේ නැති වෙයි. ඇනුම් බැනුම් විතරක් ලැබෙයි. බඩගින්න ඉඳලා මැරෙයි. කරුණු කාරණා කොයි තරම් ලස්සනට මේ ධර්මයෙන් පෙන්වලා තියෙනවද?
සක්‍ර දේවේන්ද්‍රයන් වහන්සේ කල්පනා කළා දානය කොයිතරම් අසිරිමත්ද, දානය මොනතරම් සුන්දරද. බුද්ධෝත්පාදයේ ඇතත් බුද්ධෝත්පාදයේ නැතත් ලොව පහළ වෙන ප්‍රඥාවන්තයන්ට දානය ගැන කරුණු වැටහේවා. මහා කල්පයේ පවතින තුරු දානය ගැන කල්පස්ථායි සලකුණක් තියන්න වටිනව නේද කියලා හිතුවා. එහෙම හිතලා අංජනකූට පර්වතය සක්‍ර දේවේන්ද්‍රයන්ගේ මිටින් මිරිකලා අතට එකතු වුණ ඉස්ම ටික පස් කන්දක් මිරිකලා අතට එකතු වුණ ජලය ඒ ඉස්ම ටික පර්වත සාරය පිරිපුන් සඳ මඩල මත තවරලා සස ලාංඡනය එහි නිර්මාණය කළා. සස ලපය හඳ මත ඇන්දා. ප්‍රඥාවන්තයෝ සස ලපය දැක්කහම හැමදාම දන්නවා චන්ද්‍ර මණ්ඩලයේ මත සස ලපේ බැබලින්නේ මේ කියන්නේ ලොව උතුම් දානය ගැනයි. දානයේ ශ්‍රේෂ්ඨත්වයයි. දානයේ උත්තරීතර බවයි මේ සස ලපෙන් කියන්නේ. එහෙම දැනගෙන මෙවන් උතුම් තැනකදී මුළු සක්වලටම දානය ගැන ප්‍රදර්ශනය කරනවා. අපිත් දන් දිය යුතුයි කියලා ඔවුන් එදාට දානයට යොමු වෙනවා. ජයද්දිස ජාතක කතාවේ අලීන සත්තු කුමාරයා පරීක්ෂා කරන්න පෝරිසාදයට කියනවා ගිහිල්ලා ගිනි ගොඩක් දැල්වලා එන්න කියලා. ගිනි ගොඩ දැල්වලාම පෝරිසාදයා කියනවා නෑ ගින්නෙන් වැඩක් නෑ මං ඔබව කන්නේ නෑ කියලා. අලීන සත්තු කුමාරයා අහනවා ගින්නෙන් වැඩක් නැත්තම් ඇයි මං ලව්වා ගිනි දැල්වෙව්වේ කියලා. පෝරිසාදයා කියනවා උඹව පරීක්ෂා කරන්න. ඔබ සඳහන් කළා මරණයට බය නැහැ කියලා. නමුත් මේ ලෝකේ මරණයට බය නැති කෙනෙක් නැහැ. සාමාන්‍ය පුද්ගලයෝ අතර, පෘථග්ජනයින් අතර, මහරහත් භාවයේ ලබා ගත්තේ නැති අය අතර මරණයට බය නැති කෙනෙක් නැහැ. ඔබත් මරණයට බය නැහැ කියලා කීවට ගිනි දල්වන්න මං අවසර දුන්නාම දර හොයන මුවාවෙන් කැලෑවෙන් මගහැරලා යයි කියලා මම හිතුවා. ආන්ගෙදත් මතක් කළා පෝරිසාදේ දැනගනුව මනුෂ්‍ය ආත්ම භාවයක් ලබාගත්ත මම පොරොන්දු කඩ කරලා කොහෙ මගහැරලා යන්නද තිරිසන් ආත්මයක ඉපදිලත් මම මගහැරලා ගිහිල්ලා නැහැ. පොරොන්දු කඩ කරලා ගිහිල්ලා නැහැ. එහුවෙකේ මම කවද්ද පොරොන්දු කඩ කරන්නේ. එහෙම සඳහන් කරනවා. පින්නතුනි දානයේ ශ්‍රේෂ්ඨත්වය කියාපාන්නේ හඳේ ඉන්න හා වගේ සලකුණ. එදා අලීන සත්තු කුමාරයා පෝරිසාදයට කියනවා පෝරිසාදය හඳට ඔච්චර නමක් ලස්සන නමක් ලැබුණේ එදා මම නිසා කියලා. අපි දන්නේ නැති හඳට කියන තව ලස්සන නමක් තියෙනවා. මොකද්ද මේ සස පඬිතුයෝ නිසා හඳට ලැබිලා තියෙන ලස්සන නම? එදා අලීන සත්තු කුමාරයා කියනවා හඳ හඳුන්වන්න මිනිස්සු ශෂී කියලා කියනවා. ශෂී කියලා හඳ හැඳින්වුවේ වෙන කරුණක් නිසා නෙමෙයි සස ලපේ නිසා කියලා. එදා සස ලපේට හේතුනේ වෙන කවුරුවත් නෙමෙයි සස පඬිතුයෝ. ඒ මහ බෝසතාණන් වහන්සේ. පින්නතුනි ලෞතර බුද්ධත්වයේ වෙනුවෙන්
දාන පාරමිතාව පූර්ණේ කරනකොට S is must lay මේ තරම් දන් දුන්න කියලා ධර්ම දේශනාවල අපි ඕන තරම් අහලා තියෙනවා. එහෙමනම් මස් දන් දුන්නේ එක අවස්ථාවක් සස ජාතකයෙන් කතා කරනවා. දවස් 7ක් එක දිගට පිරිකර සහිතව බුද්ධ ප්‍රමුඛ මහා සංඝරත්නයේ 500ක් දෙනා වහන්සේට දන් පූජා කළ තරුණ ගෘහපති පුත්‍රයා ආමන්ත්‍රණය කරලා ඔහුගේ ආරාධනාවෙන් භික්ෂු සංඝයාගේ ආරාධනාවෙන් ශරීර මාංශයේ දන් දුන්න හැටි භාග්‍යතුන් වහන්සේ දා දේශනා කොට වදාලා අනුසන්දි ගලපලා චතුරාර්ය සත්‍ය කුළු ගන්වලා භාග්‍යතුන් වහන්සේ මේ දේශනාව කරාම විශාල පිරිසක් ධර්ම අවබෝධ කළා. විශාල පිරිසක් තවත් ධර්ම ප්‍රීතිය උපදවා ගත්තා. විශාල පිරිසක් දානය ගැන පැහැදුනා. තවත් පිරිසක් සසරින් එතරම වෙනවා. භාග්‍යතුන් වහන්සේ අන්තිමේ දේශනා කරනවා මහණෙනි එදා මස් කාවා වෙන කවුරුවත් නෙමෙයි. මෙදා අග්‍ර උපස්ථායක ආනන්දයන් වහන්සේමයි කියලා. මහණෙනි එදා හිවලා වෙන කවුරුවත් නෙමෙයි. මෙදා මගේ වමත් ශ්‍රාවක මහ මොග්ගල්ලාණයන්මයි කියලා. මහණෙනි එදා වඳුරා වෙන කවුරුවත් නෙමෙයි. මෙදා මගේ දක්ෂිණ ශ්‍රාවකයා සම්මා සම්බුද්ධ ශාසනයේ භික්ෂු මහා සංඝරත්නයේ කෙරවල මහා ප්‍රඥ වූ සාරිපුත්තයන්මයි කියලා. භාග්‍යතුන් වහන්සේ මේ විදිහට කරුණු පැහැදිලි කරලා සියලු දෙනාගේම චිත්ත ප්‍රීතිය ඇති කරවලා ධර්ම දේශනාව නිමා කොට වදාලා. පින්නතුනි මහ බෝසතාණන් වහන්සේ අතටපත් නිවන අත්හැරලා එකවරක් නෙවෙයි කෝටි සංඛ්‍යාත අවස්ථාවන් වල අතටපත් නිවන අත්හැරලා ඔබ මම සංසාර දුකෙන් එතර කරවන්න මොනතරම් පරිත්‍යාග කරලා තියෙනවද? කොයි වගේ අසීරු පරිත්‍යාගයක්ද කරලා තියෙන්නේ කියන කරුණු මේ බෝධිසත්ව චරිතයෙන් අපිට මනාව පිළිබිඹු වෙනවා. ඊතරම්ම දුකක් වින්දී ලෝක සත්වයා සසරින් එතර කරවන්නයි. ඒ තරම්ම අපි සසරින් එතර කරවන්න උන්වහන්සේ කල්පනා කළේ අපට වඩා සසර ගැන නිමක් නැති අවබෝධයක් තිබුණ නිසායි. මහණෙනි මේ සසර හරි භයානකයි. නැවත නැවත සසර වඩනවට වඩා මේ ලැබුණ අවස්ථාවෙන් ප්‍රයෝජන අරගෙන සසර කෙටි කරන්නයි වීරිය වඩන්න ඕනේ. සසරින් මිදෙන්නමයි වීරිය වඩන්න ඕනේ. ආන් ඒ නිසායි අපි භාග්‍යතුන් වහන්සේ සෝවාන් වෙන්න උත්සාහ කරන්න මහණෙනි කියලා දේශනා කළේ නැත්තේ. සකදාගාමි අනාගාමි වෙන්න උත්සාහ කරන්න මහණෙනි කියලා දේශනා කළේ නැත්තේ ඒකයි. එනම් භාග්‍යතුන් වහන්සේ දේශනා කළේ මොනව කරගන්නද? මහණෙනි වීරිය වඩන්න අරහත්වයේ උදෙසාම. අදිෂ්ඨාන කළ යුත්තේ මේ ජීවිතෙන් රහත් වෙනවමයි කියලා. ආන් එහෙම වීරිය වඩන උතුමෙකුට සෝවාන්වත් වෙන්න පුළුවන් වෙයි. මම නිතර මතක් කරපු එක උදාහරණයක් තියෙනවා. ඉගෙන ගන්න වයසේ දරුවෙක් මේ සැරේ විභාගයෙන් මම B3ක් ගන්නවමයි කියලා උත්සාහ කළොත් පින්නතුනේ ඔහුට B3ක්ම ලැබෙන එකක් නෑ. නමුත් අදිෂ්ඨානයක් තිබුණොත් මං කොහොම හරි A3ක් ගන්නවා කියලා
ආන් ඔහුට B3ක්වත් ලැබෙන්න පුළුවන්. ආන් ඒකයි සඳහන් කළේ උත්සාහ කරන්න රහත් වෙනවමයි කියලා. එහෙම උත්සාහ කරන කෙනාට සෝවාන්වත් වෙන්න පුළුවන් වෙයි. නමුත් කොහොම හරි මේ ජීවිතෙන් සෝවාන්වත් වෙනවා කියලා කල්පනා කරපු කෙනාට එහෙම වෙන්න බැරි වෙයි. ශ්‍රේෂ්ඨ මනුස්ස ජීවිතයක් ඔබට තියෙනවා. ලෞතර බුදුරජාණන් වහන්සේ බුද්ධත්වයේ හොයාගෙන ආපු ගමනේ කරපු පරිත්‍යාග සහ කැපකිරීම ඕනෑම දුකක් ඉවසන්න තීරණය කරපු හැටි මේ ජාතක කතාවෙනුත් ඔබට පැහැදිලි වෙන්න ඇති. ඒ නිසා මේ උතුම් බුද්ධාන්තරයෙන් ඔබට ලැබිච්ච මනුස්ස ජීවිතයට හොඳ සාධාරණයක් කරන්න. මරණාසන්න කාලේ මෙරටින් පිට රටකට යනවා වගේ දුකක් බයක් නැතුව මෙලවින් සමු අරගෙන යන්න පුළුවන් ජීවිතයක් පෝෂණය කරන්න. ඒ සඳහා තුනුරුවන්ගේ අනන්ත ආශිර්වාදයෙන් ඔබට ශක්තිය, ධෛර්යය, භාග්‍ය, ශ්‍රද්ධාව පහළ වේවා කියලා ආශිර්වාද කරමින් ධර්ම දේශනාව නිමා කරනවා. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්칸තු ලෝක සාසනං දේවෝ වස්සතු කාලේන සස්්‍ය සම්පත්ති හේතුච පීතෝ භවතු ලෝකෝ ච රාජා භවතු ධම්මිකෝ. මෝහක්ඛයෝ නිබ්බානං